සත්තු ඒ විසුණුවනි බං. ඒ ටෝච් එකට බං. දැන් සද්ද ඇහෙනවා. අරෙන්කෝ යමන්. එනවා මේ මැදින් එනවා. නෑ. අපොළ ඉන්න නිකන් ඔළුව නිකන් මේ වෙනවා වගේ. අවුලක් නෑ නෑ නේ. හායි යාළුවනේ, අපි ආව ඔන්න වීඩියෝ එකක් කරන්න, හොල්මන් වීඩියෝ එකක් කරන්න. මේ අපි කලින් වීඩියෝ එකක් දැම්මා මේ කැලේ හොල්මන් ඉන්නවා කියලා ගමේ වාසීන් කියන්න ගත්තා. අපි ආව හොල්මන් කවුද කියලා බලන්න, අපිට පේනවද බලන්න. අපිට ගම්වාසියෙක් හම්බුණා ඒ පිළිබඳව කියන්න. අපි අහමු මේ ගම්වාසියෙක්ගෙන් කොහොමද කියලා තත්ත්වය. ඔයාට තියෙන මේ අදහස මොකද්ද? මේ කැලේ හොල්මන් ඉන්නවා. ගොඩක් කට්ටිය ඇවිල්ලා බය වෙලා ගිහිල්ලා තියෙන්නේ. එතකොට මේ හොල්මන් දැකලා තියෙද කට්ටිය ගොඩක්? දැකලා තියෙනවා. කියන්නේ මොන වගේ ගෑනු කෙනෙක්ද නැත්නම් පිරිමි කෙනෙක්ද කොහොමද? පිරිමි කෙනෙක් වගේ, පිරිමි කෙනෙක්. මේ කැලේට ආපු කෙනෙක් ගිහිලා නෑ. යන්න එපා. හරි, අපි ගිහිල්ලා බලලා එන්න. හරි. බොහොම ස්තුතියි. ඒ අත්දැකීම ලබා ගන්න අපි මගේත් එක්කම මාත් එක්ක පිවිසෙනවා. කැමරාමන් දෙන්නෙක් ඉන්නවා. අපි එහෙනම් යන් බලන්න. හොඳ නම් එක්කෙනයි ඉවත් ගහනම ඔක්කොම. අම්මෝ රාඩි කියන්නේ. මේ කැලේ කොහොමද දන්නේ නෑ. යකෝ. අපි මේ කැලේ අපි මේ සංචාරයකට මේ කැමරාමන් දෙන්නෙක් ඉන්නවා. ඔය පොඩ පල්ලෙහා බලපන්. මේ සද්ද ඇහෙනව නේද? මේ අපේ අඩි සද්ද. සද්ද නෑ නෑ. සතර කුලන්තාර. පේන්නෙත් නෑ කොහෙන් යන්නේ. මෙතනින් යන්නේ. ඒ පොඩ්ඩක් ඉන්න. දැන් මම මේ වවුලුන්ගේ සද්ද එනවා නේ. යන්න කටුවක් මේ කට්ටිය නේ ඉස්සරහින් කවුරු හරි ගිහලා අල්ලනවා. නෑ බං ඒ සද්ද. ඒ මොකද්ද එන්නේ? නෑ නෑ අර පූසෙක් ඉන්නේ තුනක්. කටු. ඇයි මේ කටු මේ අර කටු ගහ. ඇයි පොඩ්ඩක් ඉන්න. මං යන්න. එදා මතකද කටු ගහ? ඩොංක ඩොංක. පාරක්ද බං? අර අපිට යන්න එපා කියපු එක්කෙනත් මෙතන පස්සේ. කකුල තුවාල වුණා. මේ මොකද කරන්නේ? මේ හරි හොඳයිද? මේ හරි. හොඳයි, මෙතන හොඳයි. අපි ඔව් වීඩියෝ අපි පොඩි වැඩක් කරන්න හදන්නේ රෙස්ටුරන්ට් එකක්. අපි ගෙනාව පුලුටු වගේ. පුලුටු. පුලුටු. අපි කාලා බලමු. අපි දන්නේ නෑ අපිට හම්බ වෙන මේ පේන්නේ නැද්ද බලමු. පුලුටු ටික කාලා. පුලුටු කියමු නෑ බං ගෙනාවේ. නෑ බං ගෙනාවේ. ඉතින් පුළුවන් බැලුම්. එනවා දේ රහයි බං. මටත් එපා. කමු. නෑ නෑ. අපි එක්ස්පීරියන්ස් එකක් හැටියට මේ කැමරාමන් අපි කැමරාමන්. මම කැමරාමන්. මම නෙමෙයි. අපි මේ කැමරාමන්. ගමු. අපි මේ කැමරාමන්. මේ කැමරාව ගන්නවා. නේ නේ. අපි මේ නෑ අභියෝග වලට මුහුණ දෙමු. කමක් අභියෝග කියන්නේ මදුරුව තමයි ඉන්නේ අභියෝග. මේ සත්වය විසුණුවනි බං. මේ ටෝච් එකට බං. මං නෑ. ඔව් මේ කරමු. ඒ කැන්ටි නෑ නෑ. කපමු මෙක් නෑ නෑ මුලින්ම කාලා අපි බලමු ඔක්කොම ගමු. මට එයාට විතර නෙමෙයි. ඇත්තටම මේ කනකො මට පොඩි බයකුත් දැනෙනවා. ඒක බය වෙන දෙයක් නෑ මොකද්ද? හොල්මන් දෙන්නේ කියලා අපි දන්නේ. කාපන් කමක් නෑ අපි කමු. නෑ නෑ අපේ කොල්ලා. සුවඳ සුවඳ. ආ මොකද්ද පැණි රහක් වෙන්නේ? කොහොමද? අවුලක් නෑ. කාලා බලමු අපේ. ලුණු එහෙම වැඩිද? මොකද සීන් එක? මොකද සීන් එක? ඊට අමුතු ගඳක් වගේ. බොරු කියන්න එපා බං කන්න බැරි නෑ නෑ. ඒක නෑ. උඹ කාලා බලන්න. උඹ ආතල් දෙයක් ගන්නවා. මූට කන්න බැරි නිසා මේ අපිට ගියේ. ඊ උන්නේ යකෝ. ඕයි. උයි. යකෝ බය වුණා. මූට කන්න බැරි නිසා මේ අපිට කියනවා බං. උයි පොඩ්ඩක් අපිත් බලමු දාලා. පොඩ ඔව් පොඩ්ඩ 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 අපිත් ගමු. නෑ බොලේ. ඔන්න කැමරාමන්. මට දීලා. පොඩ්ඩක් මොකක් හරි ගඳක් එනවා බං. බලයන් බං. බලපන්. නේ ආයෙ බං පොඩ්ඩ ඉන්න බලන්න. ඊයරු කනවා. සිරාට නෝ. එහාට ගඳක් එනවා මේ බලන්න. කැමරා එකට. පොඩි ගඳක් තියෙන. උඹ හොට හූරලා නෑ. මේ අඩි සිරාවට එනවා බං. මේ මෙන්න මොකෑ බං? ඔය සිරාවට කෑවා. කෑවා. කන්න එපා කන්න විසි කරන්න. මෙන්න මූ කෑවා. අර කෑවේ. මෙන්න මූ කෑවා. මමත් කෑවා යකෝ. අර කෑවේ. මුන් දෙන්න කෑවා. මමයි මුන් දෙන්නම කෑවා. හරි හරි අවුලක් එන්නේ නැහැ. බය වෙන්න එපා බය වෙන්න. ඔව් ඒක මකර වෙන්නේ නැති අර. විසි කරන ඔය වැඩක් නෑ. තව කන්න එපා. තව කන්න එපා. ඊ යකෝ. අපි දැන් යන් හොයන්නේ. ඔව් ඊළඟ ගමන මේ නිකන් මට මේ මොකෝ? දැන් යන්න එපා වෙල තියෙන්නේ. මෙතනින් පල්ලම. කොහෙන්ද බං යන්න තියෙන්නේ? මෙහෙන් යන්න. මෙතනින් මෙහෙන් යන්න. ඔහෙන් යන්න. මෙතනින් පල්ලම. බෑ පල්ලම. මෙතන ඒ ඔය ඉඳලා කියන්නේ. මේ ලෙඩේ. මෙහෙන් යන් එන්න. අපි මෙහෙ ආපු පාරේම පල්ලෙහා වීඩියෝ එක බලන එකට තියන් හිතා ගන්න බෑ මොන පාරේ ආවේ. යන්. ඔව් අනිත් එක්කෙනා. අර සිවස එක. ඉතිරි කෑල්ල. අපිට හැබැයි තාම මුකුත් බලා ගන්න දැක ගන්න මුකුත් හම්බුන්නේ නැහැ හැබැයි. මම අර ආපු වෙලේ ඉඳන් නිකන් මගේ ඔළුව නිකන් මේ වෙනවා මට. ඒ පොඩ පොඩ මොකද්ද උනේ? ඒ කාපු වෙලේ අපි ඉස්සරහට ඉස්සරහට ආපු වෙලේ ඉඳන් නිකන් මොකද්ද? නෑ. මොකද්ද? ආපු වෙලේ ඉඳන් නිකන් ඔළුව නිකන් මේ වෙනවා වගේ. අවුලක් නෑ නෑ නේ. අවුලක් නෑ නෑ නේ. අවුලක් නෑ. අපිට තාම මොකුත් හම්බුන්නේ නෑ දැන්. යන් එන්න. මේ යන්. ඔව් බං අර අපි මුලින් අර දැක්ක වීඩියෝ ලිඳකෝ. කොහෙද බං තියෙන්නේ? හොයාගන්නත් නෑ. ආ මේ දිහා මේ දිහා. ආ මේ දිහා. පාරෙන් ඇටේ. අපි මොකද කාවන්තිස්ස ලිඳ නේ බං. මේ මෝටර කරලා ගන්න. කාවන්තිස්ස ලිඳ. අඩි 50000ක් විතර ගැඹුරු. නැත්තුව. යන්න එපා. අරෙන්. යන්න කියලා එපා කිව්වා. මොකද්ද බං? අරෙන්. මුකුත් නැහැ අරෙන්. යන් යන් යන්. අරෙන් අරෙන්. උඹලට බං සද්ද ඇහෙනවා. අරෙන් කෝ. එනවා මේ මැදින් එනවා. නෑ. ඒ උඹට ඇහෙන සද්දක් ඇහෙන්නේ නෑ ඌ බය වෙලා බං. බය වෙලා ඉන්නේ අරෙන් ඊ අර අස්සන බලපන් යකෝ. උඹට පේන්නේ නැද්ද බං ගස් ටිකක්? ගස් නෙමෙයි. උඹට පිස්සුද බං? අඩෝ ඇත්තටම බය ඇත්තටම. මේකේ හැසිරීම වෙනස් වගේ දැනෙන්නේ නැද්ද බං? ඔව් පොඩි සීන් එකක් තියෙනවා. යන්න අපි අර උඹේ බය හැටිකින් බලහන්. අරෙන් අරෙන්. නෑ පල්ලෙහා මුන් යන්න විතරයි මේ කෑවේ අරක. යන් යන් එන්න. ඊ මේ බලන් බං. තව පොඩ්ඩෙන් වැටෙනවා. යන් යන් යන්. යකෝ මමත් වැටුනේ. අපි ගෙදර යන් බං. හරි බං මෙතන ඉන්න. අපි තනියෙන් ඉන්න බෑ මට. එහෙනම් උඹ මැදින් වරෙන් අපි යන්. නෑ මෙතන ඉන්න. මෙතන ඉන්න අපි අර අතෙන්ට ගිහින් එන්න. මෙතන ඉන්න. මෙතන ඉන්න. ආ බං උඹලා යන්න එපා. යන්න එපා. හරි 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 උඹ මැදින් වරෙන් හරි හරි අවුලක් නෑ උඹ මේ මැදින් වරෙන්. සීනට් එක ගන්න ඕනේ. දන්නවනේ. අර කියපු මතක නැති අර මනුස්සයා. මේ අපි ඇත්තද බොරුද කියලා අපි බලා ගන්නවා. එන්න යන්න. ඇත්තටම ඔය දැන් මෙතන ඉන්න. මෙතන ඉන්න. මම මේ යන්. ඌර කෑ ගහන සද්දයක් ආවනේ නේ. ඌරෝ දිව්වද ඔය? ඌරොත් දන්නේ අර නෑ. බල්ලෝ පුරන ඌරන්ට වෙන දේ නේ. වෙන්නේ නැති. අර මිනිස්සු කිව්ව කතාව ඇත්තද දන්නේ නෑ නේ. හිතන්න බෑ හිතන්න අමාරු වෙන දේ. අපි නම් තාම දැක්කේ නෑ මොකුත්. අපිට අර සද්ද ටික විතරයි ඇහුනේ. බය වෙලා ඉන්න උදේ හොඳට. ඒ ඌ ආවනේ බං අපිත් එක්ක නෑ. අර ඒ කෝ බං ඒ කෝ ඒ කෝ බං අර මෙහි යවන් බලන්න. ඒ ඔය බං. ඌ පල්ලෙහාට ගියේ නෑනේ. අපි දන්නේ නෑ බං මේ තැන කොහෙද කියලා. ඌ පල්ලෙහාට ගියේ නෑනේ. ඌයි මම දන්නේ නෑ බං. ඊ අර මනුස්සයවත් නෑ. ඌ යමු කෝ බං. ඌ හෝ හෝ හෝ. ඌ මේ අර මේ පැත්තෙන් නෑ බං. මේකනේ අපිත් එක්ක ආවනේ. ඊ ඌ හොය බං. ඌ දාලා යන්නත් බෑ හොඳේ. අපි බලමු එහාටත්. ඊ හොයපල්ලා. අර පැත්ත බලමු. අර පැත්ත බලමු කලින් හරි. ඒ මෙතන ඒ ඔයි ඔයි ඒ මොකෝ තියෙන්නේ? ඔයි මොකෝ? ඒ මොකෝ තියෙන්නේ? ඒ මොකද්ද උනේ? ඔයි මොකද්ද උනේ? මොකද්ද උනේ? ඒ ඈ ඒ මොකද්ද උනේ කියනවා? ඒ ඒ මොකද්ද උනේ? දැකලා මොකෝ? මොකද්ද උනේ? මං මේ කොහෙද ඉන්නේ? මේ අර අපි මේක ආවේ අර කැලේට ආවේ. නැගිටින්න මොකද්ද උනේ? ඒ මං දන්නේ මට මතක මං සිහිය නැතුව සුදු පාට අවතාරයක් තිබ්බ නිකන්. ඈ? ඔව් මගේ පැත්තට ආවා. මං මොකෝ ගැහුවේවත් නෑනේ. නෑ මං මේකනේ කිව්ව උඹලට යමන් කියලා. හරි හරි. දැන් අවුලක් නෑ නේ. ඔව්. යන් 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 යන්. මං කාල අවුලක් නෑ නේ. නෑ නෑ යන් යන් යන්. හරි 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 මෙතන ඉන්න හොඳ නෑ. මෙතන ඉන්න. දැන් ඔය මොකද්ද දැක්කේ කියනවා? මෙතන ඉඳ. නිකන් සුදු පාට අවතාරයක් මේ පැත්තට එනවා දැක්කා. ඊට පස්සේ? බය වෙලා තියෙනවා. ඉතින් මේ මගේ ඇඟ පැත්තට එනවා දැක්කා. එතකොටම මට සිහිය නැතුව වැටුණා. එච්චර මට මතක. අර කතාව ඇත්තක් නැත්තෙම නැති වෙන්නේ නැති නේ. අර මනුස්සයා මොකක් හරි දෙයක් ඇති. අපේ මෙයා විතරයිනේ ගෑවේ. ආ ඔව් නේ. අර කැවේ මෙයා විතරයි. ඒක නිසා දන්නේ නෑ. හරි හරි හරි. මොකෝ සීන් එක? ඒ බං අපි යන් බං දැන් මේක නවත්තමු. හරි අයියා මෙයාට හරියන්නේ නෑ. මේ හරියන්නේ නෑ. නැත්නම් අපිට තොইলට නෙමෙයි මෙයාට. ඔව් අපි යන්. එන යාළුවනේ අපි දැන් යන්නයි සූදානම. අපේ යාළුවා බය වෙලා. බලාගෙන යන්න. එහෙනම් මෙතනින් වැඩේ නිමා කරමු. අරයා බය වෙලා මෙතනින් වැඩේ නිමා කරමු.